අද අපි කතා කරන්න යන්නේ මේ විදිහට තියෙන div structure එකක් මේ වගේ හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අයිබෝන් මගේ front end යාළුවෝ හැමෝටම ඔබ මේක තුල අසිරින්නේ MCodes Frontend YouTube channel එකටයි. හරි, අද අපි කතා කරන්න යන්නේ මේ වගේ output එකක් මේ වගේ ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අපිට දැන් හම්බ වෙනවා හොඳ chance එකක් අපිට ඕන කරන තැන් වලට අපේ මේ grid row column එක තැන් වලට place කරන්න. ඒක තමයි අපි මේ කරන්න යන්නේ. ඒ කියන්නේ grid items අපිට ඕන තැන් වලට place කරගන්න. ඒක අපි ලේසියෙන්ම කරන්න යන්නේ. වීඩියෝ එකට යමු වැඩිදුර විස්තර සඳහා. දැන් අපි HTML එකට ගියොත් මේක තමයි HTML එක grid box එක තියෙනවා. ඒකේ div structure එක තියෙනවා. මේ තමයි ඒකේ output එක. මම නිකන් parent display grid විතරයි use කරලා තියෙන්නේ. හරි. දැන් අපි output එකට ගියොත් මේ විදිහට තමයි අපිට අතරම මේක එන්න ඕනේ. දැන් අපි ගමු මේකේ row column ගාන කීයද කියලා. අතරම මේ ලොකු grid box එක මේ සම්පූර්ණ එක ගත්තොත් මේ තමයි අපේ grid box එක. ඒ කියන්නේ මම මේ output එක ගත්තොත් මේ output එක මෙහෙමනේ දැන් තියෙන්නේ. මේක මට මේ විදිහට හදා ගන්නයි ඕනේ. එතකොට දැන් මේකේ rows කීයක් තියෙනවද? column කීයක් තියෙනවද? ඒක අපි මුලින් බලමු. දැන් rows තියෙනවා මෙන්න මේ විදිහට. මේක දැන් rows කීයක් තියෙනවද? 1 2 3 4 5. හරි. අපි rows 5ක් තියෙනවා. column කීයක් තියෙනවද? මේක එකක් මේක එකක්. හරි. මුලින්ම මේ විදිහේ ස්ට්‍රක්චර් එක හදාගමුකෝ. එතකොට අපි මේකට පික්සල් ගානක් අපි කියමු row එක height එක අපි 100යි කියලා ගත්තොත් අපිට මේවා 1fr කියලා ගමු තුනක් විදිහට. හරිද? එහෙනම් අපි යමු කෝඩ් එකට. කෝඩ් එකට ගිහිල්ලා මම මේ විදිහට තමයි දාන්නේ. template columns repeat කරන්න 3 පාරක් 1fr ඒවා. columns අපි මේ කියපු ටිකම තමයි මේ කරේ. මේ තියෙන 3 පාරක් අපි දැම්මනේ 1fr වලින්. ඊට පස්සේ මම auto rows කියලා දැම්මේයි. අපි දන්නේ rows කීයක් තියෙද කියලා. තියෙන ඕන row ගානක් කමක් නැහැ. අපිට 100 ගානේ දෙන්න කියලා තමයි අපි මේක ලියලා තියෙන්නේ. හරි, මම මේක refresh කරන්න. බලන්න අපිට ආපු විදිහ. දැන් මම මේ output එක බලුවාම මගේ height ටික සමානයි නේද? ඒ කියන්නේ වැඩේ හරි. දැන් අපි බලමු තව දුරටත් අපේ output එක පේන විදිහ. ඒ ටික අපි මකාගෙන යමු. හරි, pen marks ටික ඔක්කොම මැකුවා. හරි. දැන් අපි බැලුවොත් පළවෙනි එකේ නම් මේ පළවෙනි item එක සම්පූර්ණ row එකම එයා අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ මේක column වලට බෙදිලා තිබ්බට එයා සම්පූර්ණ row එක අරගෙන තියෙන්නේ. හරිද? ඒ වගේ වෙලාවකට අපි කරන්නේ මොකද්ද කියලා අපි බලමු. හදලපු div එක අරගෙන. මේ පළවෙනි div එක. හරිද? පළවෙනි div එක මොකද්ද? 1. එහෙනම් අපි 1ට අපි ලියමු CSS එක. එයාට අපි කොහොමද ලියන්නේ? ඒක තමයි අපි බලන්න ඕනේ. අපි බැලුවොත් මේ output එක මම මේක right click කරලා inspect ගියාම මේක කොහොමද අපි place කරන්න කියන එක අපිට තේරුම් ගන්න පුළුවන් ලේසිම විදිහ තමයි මෙන්න මෙතන layout කියන එක enable කරගන්න. දැන් styles වල මේ ඔක්කොම පේනවනේ. layout එකට ගියාම grid box tick කරගන්න. tick කරගත්තාම ඕගොල්ලන්ට පේනවනේ numberings ටිකක්. මේ numbering දීලා තියෙන්නේ අපිට place කරන්න ලේසි වෙන්න. දැන් මම මේ ලිව්වොත් මේ 1 මේ 2 මේ 3 මේ 4. ඒ කියන්නේ මට 1 to 4 මේක expand වෙන්න ඕනේ. මුලින්ම අපි ඒක එහෙනම් ලියමු. දැන් එහෙනම් අපි යමු කෝඩ් එකට. ලියමු grid column start 1. 1 ගෙන් පටන් ගන්න. මම අතරින් පින්නෝ විදියට ඊට පස්සේ end වෙන්න 4න්. grid column end වෙන්න 4න්. මම මේක refresh කරන්න. බලමු මොකද වෙන්නේ කියලා. refresh කරපුවාම අර විදියම වුණා. column එකෙන් පටන්ගෙන column 4 වෙනකන් ගියා. ඒ කියන්නේ අපි output එකේ පළවෙනි එක හරි. දැන් දෙවෙනි එක. දෙවෙනි එක පටන් ගන්නේ මෙතන ඉඳන් මේක column දෙකක් අල්ලගෙන ඉන්නවා සහ rows දෙකකුත් අරගෙන තියෙනවා. හරි. අපි යමු අපේ grid box එකෙන්ම අපි ඒක බලමු. දැන් එතකොට මම මේකේ grid box එක open කරගත්තාම ටික් කරලා ඕගලන්ට බලන්න පුළුවන් column කීයක් අරන්ද එකේ ඉඳන් දැන් මම මේක ඇන්දොත් එකේ ඉඳන් 3 දක්වාම මේක අරගෙන. ඊට පස්සේ output එකේ rows දෙකක් අරගෙනනේ. ඒ කියන්නේ දෙවෙනි row එකේ ඉඳන් 3 4 මේ ඔක්කොම අරගෙන. එහෙනම් අපි දෙවෙනි එකට ඒක ලියමු. යමු කෝඩ් එකට. 2 තමයි class එක. මම 2ට ලියනවා grid column start කියලා. කීයද එකෙන් පටන්ගෙන grid column
end වෙන්න 3. ඊට පස්සේ grid row එක start කරන්න 2කින් ඊළඟට grid row එක ඉවර කරන්න හරි දැන් මට නම්බරේ මතක නැහැ කියමුකෝ යමු ආයි 2කින් පටන් ගත්තා 3 4 4න් ඉවර කරා හරි මම මේක රිෆ්‍රෙෂ් කරන්න දැක්කද මෙහෙම කරන්න දැක්කද අපේ අවුට්පුට් එකටම ඇවිල්ලා නේද දැන් මොනවද අපිට තව තියෙන්නේ 2 3 4 හරි මේක මකන්න 3 4 හරි ඊළඟට 5 තියෙනවා 6 දෙන්නෙක් විතර අරගෙන 7 සම්පූර්ණ එකම අරගෙන හරි අපි 7 සම්පූර්ණයෙන්ම අරගෙනනේ අපි 7ට ලියමු නේ මුලින්ම පොඩි දෙයක් පෙන්නන්න ඒ තමයි column start එක හරි වුණාට grid column end එක හරි ගිහිලා නැහැ ඒකට පෙන්වුවා කියනවා display block එකක් property එකක් මේක prevent කරනවායි කියලා ඒ වගේ වෙලාවකට මම මේ issue එක fix කරන්න display inline grid කියලා දැම්මනම් වැඩේ හරි එතකොට ඒක යනවා ඒ තියෙන issue එක fix වෙනවා එහෙනම් මම මේක copy කරලා එහෙම්මම මම මේකටත් paste කරන්නම් ඒ issue එකම මෙන්න මේ දෙවෙනි එකනටත් ඇවිල්ලා තියෙනවා sorry second එකට මේ දැක්කනේ එහෙනම් මම මේ දෙන්නට මේ දේ දාන්න හරිද එතකොට ඒ issue එක fix වෙනවා දැක්කනේ 1 2 දෙකම හරි හරි දැන් අපි 7 වෙනි එකනාව හදාගමු මේ විදිහට 7 කියන div එක මම ලියන්නම් .7 grid හරි මුලින්ම අපි බලමු මේක column මේ කොහොමද පටන් ගන්න කියලා අපි layout එකට ගියොත් grid box එක එකේ ඉඳන් 4 දක්වාම දිගටම යනවා එකේ ඉඳන් 4 දක්වා මේක expand වෙන්න එතකොට row එක පටන් ගන්නේ 4 ඉඳන් 5ට row එක 4 ඉඳන් 5ට මේ දින 4 5 එහෙනම් අපි ඒක දාමු column start වෙන එකේ ඉඳන් grid column එක end කරන්න 4න් ඒ වගේම grid row එක start කරන්න කීයද ඉලක්කම තිබේ 4 4 grid row එක end කරන්න 5න් හරි මම මේක දැන් රිෆ්‍රෙෂ් කරන්න දැක්කද හරියටම වැරදි මොකෙන්ද ඒක වෙලා තියෙන්නේ 4 5 නෙමෙයි 5 6 sorry මට ඒ නම්බර එක වැටුණා 5 6 හරි රිෆ්‍රෙෂ් කරපුවාම හරි right හරි ඕක තමයි දැන් ඊළඟට දැන් අපි හැම එකටම grid column start grid column end ඔය විදිහනේ දාන්නේ මේකේ අපිට අර padding margin දැම්මා වගේ අපිට අර shorthand method එක මේකේ තියෙනවා ඒ තමයි මේ දෙකම වෙනුවට අපිට ලියන්න පුළුවන් grid column කියලා පළවෙනිම පටන් ගන්න එක එකනේ එක කියලා දැම්මා ඊට පස්සේ ස්පේස් එකක් දාලා මෙන්න මේ බෑක්ස්ලෑෂ් එකක් දාලා 4 කියලා දාලා මෙන්න මේ ලයින් දෙකම මකන්න මේ කියන්නේ start එක මේ කියන්නේ end එක හරිද මේක රිෆ්‍රෙෂ් කරමු සමානයි කිසි ප්‍රශ්නයක් නැහැ ඒකම මට මෙතනටත් කරන්න පුළුවන් මේකෙදි 6 කියලා දාලා මෙන්න මෙයාවත් මකන්න පුළුවන් මේ තමයි short hand method එක හරි දැන් ඊළඟට ඉතුරු වෙලා තියෙන්නේ මෙන්න මේ 6 කියන area එක එතකොට මේ 6 කියන එක අපි බැලුවොත් මේ විදිහට තමයි එයා expand වෙලා තියෙන්නේ අපි එහෙනම් බලමු HTML එකට යමු output එකට යන් කෙලින්ම output එකේ අපි inspect කියාම අපි බලමු මෙයාගේ numberings කොහොමද තියෙන්නේ කියලා div box එක open කරා මෙයා 4 මේ column structure එක ගත්තොත් 2 3 4 ඒ කියන්නේ මේ ඉන්නේ 2 3 4 ඒ තමයි එතකොට දෙකෙන් පටන්ගෙන 4 දක්වා යනවා එතකොට අපි එහෙනම් 6 කියන එක ලියමු 6 grid column start එක 2 වෙන්න grid column end වෙන්න 4ෙන් මම ඕක රිෆ්‍රෙෂ් කරන්න රිෆ්‍රෙෂ් කරපුවාම ඕක හරියට ඇවිල්ලා තියෙනවා output එක හරි දැන් ඒකත් මට අර short hand method එකට දාන්න පුළුවන් නේ එතකොට මේක 2 space /4 start end කියලා තමයි මේ කියන්නේ මේ start මේ end හරිද මම මේක රිෆ්‍රෙෂ් කරන්නම් හරි ගුතුන්නේ නෑ දැන් අපි පොඩි වැඩක් කරමු column දැන් column දැම්මනේ දැන් grid row කියන එක අපි දාමු හරිද grid row
අපි shorthand method නැතුව පොඩ්ඩක් අපි ලියමු start කරන්න කියලා. අපි බලමු මෙයා ඉන්නේ කොතනද කියලා. නම්බර් එක අපි හරියටම බලමු layout ගිහිල්ලා. මෙයා ඉන්නේ 4 5න් ඉවරයිනේ. හිතන්න start කරන 4න් ඉවර කරන 6 වෙනි line එකේ මොනවා වෙයිද කියලා බලමුද? grid row end 6. හරිද? ඔය කියන්නේ දෙන්නෙක් rows මේවා කරගන්න කියලා. අපි බලමුද refresh කරලා මොකද වෙන්නේ කියලා. refresh කරා කිසිම වෙනසක් උනේ නැහැ. මම දැන් මේකේ හව කරපුවාම ඕගලන්ට පේනවද මෙයා මෙතන ඉන්නවා උනාට මෙයා ඊළඟ 7 එක උඩට මෙයා වෙලා තියෙනවා. දැන් මම මෙයා 5 කිව්වොත් ඔයාලට 5 කිව්වහම මම මේක හව කරාම එයා ඒ සම්පූර්ණ div එක විතරනේ highlight වෙන්නේ. මම මෙතන 6 කියලා දුන්නොත් මෙයා එහෙම උඩින් එන්නේ. දැන් මම මෙයාට 7 කියලා දෙන්න. මොකක් වෙයිද 7 දුන්නොත්? 7 දුන්නොත් මේ විදිහට දෙයක් වෙලා තියෙන. ඒ කියන්නේ මෙයා කඩාගෙන මෙහෙමම ගිහිල්ලා තියෙනවා. දැක්කද? දැන් ඒකෙන් කියන්නේ මොකද්ද? මේ 7 කිව්ව ගාම අපිට දෙන ඕන value එකකට මෙයා හදා ගන්නවා. මෙයා මේක උඩ ඉන්නේ. හරි? මේ div එක උඩ. මේ 6 වෙනි එක කෙනා ඉන්නේ. හරියට නිකන් ඒ div එකට උඩින් layer එකක් ගහගෙන ඉන්නවා වගේ 7. හරි? ඕගොල්ලන්ගේ සමහර projects වලට මේ වගේ අමුතු design උත් වෙන්න පුළුවන්. ඉතින් හොඳට බලන්න මේවා ඕන වෙන වෙලාවල් එන්න අපි දන්නේ නැහැ. ඉතින් සමහර mockups අනුව මේක එන්න පුළුවන්. හරි. දැන් ඕගොල්ලන්ට පේන්නේ නැති මම මේ විදිහටනේ මේවා ලියුවේ. මම මේ row end එක ඉවර කරනවා කන්නම් මේක grid row අපි normal අපි ගන්න විදිහටම ගමු. මේ විදිහට හරි. දැන් මට මේක 4/1 මම ගොඩක් numbers බලන ගියේ. මට මේක ඊට වඩා ලේසි ක්‍රමයක් නැද්ද? 4 කියනකොට මේක ඊට වඩා ලේසි විදිහක් තියෙන්න බැරිද? අපි දන්නව නේද මේක දෙන්නෙක් වැඩි කරගන්න. මම හැමතිස්සෙම කියවනේ දෙන්නෙක් වැඩි කරගන්න කියලා. එහෙනම් මට කියන්න පුළුවන් span වෙන්න දෙකකට. span වෙන්න දෙකකට කියලා මම මේක refresh කරනවා. හරි. span වෙන්න එකකට කිව්වොත් මොකද වෙන්නේ? එකයි. මේ ඉස්සර තිබ්බ විදිය. span දෙකකට වෙන්න කිව්වොත් මොකද වෙන්නේ? මේ විදියට වෙනවා. හරි. ඒ වගේමයි මෙතනත්. span වෙන්න එකකට. ඒ කියන්නේ row වලින් එකකට. ඒකත් සමානයි. හරි. දැන් අපි හිතමු මේක row span එක නෙමෙයි දෙක කියලා. මොනවා වෙයිද? මුකුත් වුණේ නෑනේ. ඒ මොකක්ද ඇත්තටම වුණේ නෑ නෙමෙයි වුණා. හරි. හොඳට බැලුවොත් මේ 6 එක බලන්න මේක මේ විදිහටම පේනවානේ. මේක උඩින් එලා. මම මේක එක කිව්වොත් ඒ කියන්නේ එකම දේ වෙනස් වුන්නේ නැහැ කියන එකනේ කියන්නේ. ඒතර මම මේක 6 එක හව කරපුවාම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒක එකෙන් ඉවරයි. මම මෙයාට දෙක කියලා දැම්මොත් මම මෙතන inspect element එකේ වහදන්නම්. එතකොට ඔයගලන්ට බලන්න පුළුවන් දෙන්නෙක්ම වෙනවා. හරි. මම දැන් මෙතන ලියනවා 3යි කියලා. 3යි කියලා refresh කරපුවා මොකද වෙන්නේ? මෙහෙම වෙලා තියෙනවා නේද? දැන් මේ වගේ වුණාම මොකද වෙන්නේ 7 කියන එක්කෙනාට? මේක උඩින් ඇවිල්ලා. ඒක ඇත්තම කතයිනේ එහෙම වුණාම. ඒක නිසා අපි මොකද කරන්නේ 7ට අපිට ප්‍රශ්නයක් මේ නම්බරින් ප්‍රශ්නයක් වෙලා. ඒතර මම මේකට කියන පළවෙනි පටන් ගන්න automatically එයා ඒ value එක අරගෙන automatically හදාගෙන span කරන්න එකකට. refresh කරපුවම දැක්කද? එයා හරියටම යටට පැන්න. ඊළඟට අපිට ඉන්නේ 5. 5 එක්කෙනාට මොකද්ද වෙන්න ඕන? 5ත් අපි ලියමු මේකත් fill වෙන්න ඕනේ කියලා හිතමුකෝ. දැන් 5 කියලා ඉන්නවා. grid column කියලා ලිව්වා. පටන් ගන්න තැන මට ප්‍රශ්නයක් නැහැ මම බලන්නෙත් නැහැ. හැබැයි span වෙන්න දෙකකට. sorry column නෙමෙයි row නේ. මෙහෙමනේ. refresh කරනවා. 3 දෙනෙක් ඉන්නවනේ. 3ක්. මම මේ span 3ක් කරන්නේ 6 එකට. හරි. refresh කරනවා. හරි. මම layout එක බල හිටියද නෑ. මම වැළුවා auto කියලා දැම්මා ඉන්න තැනින්ම ප්‍රශ්නයක් නෑ. ආගද ඒමම හදාගන්න කිව්වා. හරි. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ දේවල් ගොඩාක් try out කරන්න. මම මේ දීපු numbers ගැන කොහොමද මම මේවා දැම්මේ? span කියන්නේ මොකද්ද? මොනවද අපි අද දවසේ පාඩමේ අපි කතා කරේ මොනවද කියලා මම පොඩි summary එකක් දෙන්නම්. අපි පටන් ගත්තේ grid එකක් පටන්ගෙන columns වලට කඩාගත්තා මේ විදිහට. ඊට පස්සේ හැම row එකම 100 වෙන්න ඕනේ කියලා හදාගත්තා. ඊට පස්සේ අපි 1 කියන class එක. ඒ කියන්නේ මේ 1 කියන මේ div එක මම column start column end කියලා මම numbers දුන්නා. මේ numbers දුන්නේ මම මේ right click කරලා inspect ගිහිල්ලා මෙන්න මෙතන layout එකේ මෙන්න මේ div කියන එක ටික් කරාම ඒ box එක ටික් කරාම මට මේ numbering ටික පේනවා. මේ 1
2 3 4 මගේ මේ කර්සර් එක බලන්න මම මේ යන විදිහ 1 2 3 4 ඒ හතරක් මම කිව්වනේ ඒ හතරම අරගන්නේ 1 කියන div එකට ඒක තමයි මෙතන ලිව්වේ ඊට පස්සේ inline grid එකක් දැම්මේ මේ grid සමහර වෙලාවට එක browsers වල මෙන්න මේ grid column end එක ගත්තේ නෑ වගේ පේනවා හැබැයි ඒක effect වෙනවා browser එකට එනවා නමුත් ඒක එහෙම වුණ වෙලාවකට display inline grid දාන්න කිසි ප්‍රශ්නයක් නෑ ඉතින් ඒකම 2 එකටත් මම දාලා දෙනවා ඒකත් ඒ විදිහටම එන්න කියලා ඊට පස්සේ මම කිව්වේ මෙන්න මේ span කියන එක span කියන්නේ මට හැමතිස්සෙම මේ layout එකේ number එක හොය ඉන්න ඕනේ නෑ මම එක්කෙනෙක් row එකක් පල්ලහැට යන්න කියන එක තමයි ඒ ඉන්න තැන ඉඳන් auto ඉන්න කොන් මොකක් හරි number එක එතන ඉඳන් එකක් පල්ලහැට යන්න එක row එකක් span වෙන්න ඕන rows 3ක් span වෙන්න මේ 6 එකට දාලා තියෙන්නේ ඒ වගේ 5 කියන එකටත් ඒක තමයි මේ කරලා තියෙන්නේ ඒ span කියන්නේ ඉන්න තැනේ ඉඳන් 3ක් එක column wise 3ක් column add වෙන්න එක්ක column නැත්නම් rows වලට 3ක් යන්න ඒ විදිහටම auto කිව්වහම එයා ඒ දැන් ඉන්න position එකේ ඉඳන් තමයි එයා count කරගන්නේ span කොච්චර වෙනවද කියලා start කරන තැන auto කියන්නේ ඒකයි හරිද එහෙනම් අද වීඩියෝ එක ඔයගොල්ලන්ට දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම එක්ස්පෙක්ට් channel එක subscribe කරන්න වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බ වෙනතුරු හැම දිනාටම ජය වේවා cheers අපි ගියා